අද ව්ලොග් එක කරන්නේ අපි ඉන්න හරියටම අලුතෙන් ලංකාවේ කඩයක් ආවා. ඒක තමයි ලාභ කඩේ කියන්නේ. මේ ඒකේ කොහොමද බඩු තියෙන්නේ, කොහොමද මිල ගණන්, ඒ සම්බන්ධයෙන් තමයි අද ව්ලොග් එක කරන්නේ මම. මේ මගේ ව්ලොග් එක කන්ටිනියු කරන්න මගේ යාළුවෙක්. ඉතින් බලමු කොහොමද ඒ කඩේ ඇවිල්ලා තියෙන බඩු තියෙන්නේ, කොහොමද බඩු වල මිල ගණන්, කොහොමද අපේ ලංකාවේ බඩු සියලුම දේවල් තියෙනවද කියලා. මේ හරි එහෙනම් බලමු. මිලිටරි එළ සෙක්ටර් 6 වල දැනට ඕපන් කරලා තියෙන ලාභ කඩේ අද විවෘතයි. ශ්‍රී ලාංකික ඔබට ඕන සියලුම තුනපා භාණ්ඩ සියලුම දේවල් ඔබට ලබා ගත හැකි. ඔබ මිලිටරි වල සෙක්ටර් 6 එකේ ඉන්නවා නම් ඔබට පැමිණිලා ඔබට සියලුම ශ්‍රී ලාංකික තුනපා හාල් වර්ග සියලුම භාණ්ඩ ඔබට ලබා ගන්න පුළුවන්. එන්න යන් අපි බලන්න. ඔබට ඕන තුනපා බඩු, ඒ වගේම ලුණු වර්ග, ඒ වගේම ශ්‍රී ලංකා අයිටම් සියලුම භාණ්ඩ ඔබට තිබෙනවා. තුනපා වර්ග, ඒ කියන්නේ අපිට ශ්‍රී ලාංකික මුදලින් පුංචි වෙනසකින් අපිට ලබා ගන්න පුළුවන්. මේ තුනපා ටික මම ගන්න. මෙන්න අඩල පරිප්පු තියෙනවා, පරිප්පු තියෙනවා, සෝයා මීට් තියෙනවා. ඒ වගේ නාදි මත පවුරුටි ඕන සියලුම භාණ්ඩ ලබා ගන්න පුළුවන්. හාල් වර්ග සෑම හාල් වර්ගයක්ම තියෙනවා. මෙතන තියෙන්නේ තනිකර ශ්‍රී ලාංකික ප්‍රොඩක්ට් වල අච්චාරු, ඒ කියන්නේ අපිට ඕන, රසවත් අච්චාරු තියෙන ඕන තරම් අපිට ලබා ගන්න පුළුවන්. ඔබට කොස් කන්න ඕන නම් කොස් කන්න හැම දෙයකටම මේ එන්න පුළුවන්. මේ තියෙන්නේ පොළොස් වර්ගයක්. මෙන්න යුරෝපේ කොස්, ලංකාවේ කොස් යුරෝපයටත් ඇවිල්ලා තියෙන්නේ. මාමයිට් තියෙනවා. ඒ වගේම ෆස්ට්, ඔක්කොම ෆස්ට් කියන්නේ අපිට සුදු ලුණු, ඉඟුරු මික්ස් එකක් තියෙනවා. ඒ ටිකත් ඒ වගේම එන්න. මෙන්න තියෙන අපි දැන් ඇවිත් ඉන්නේ ලංකා සෝයා මීට්. ලංකා සෝයා මීට් වර්ග කීපයක් තියෙනවා. ඔබට රස බලන්න පුළුවන්. මේ තියෙන ශ්‍රී ලංකන් කොත්තුමි, වගේම කොකනට් පවුඩර්, වගේම අපිට පොල් කිරීම මේ ලබා ගන්න පොඩ්ඩක් අපහසු ඒ වුණාට පහසුකමින් ලාභ කඩෙන් අද දීලා තියෙන්නේ. මොන අයියා කඩේ ඕපන් කරලා තියෙන්නේ. ඔබ මිලිටරි වල සෙක්ටර් 6 එකේ ඉන්නවා නම් ඔබ පැමිණෙන ලාභ කඩේ සියලුම පරිදි අයි ඔබගේ ව්‍යාපාරය මට නැහැනේ කුඩියා.